ආයුබෝවන්. අද මං ඔයාලට කියන්න යන්නේ ගොඩක් බැරෑරුම් දෙයක්. මේ දවස්වල ලංකාවේ තරුණයන් ඉලක්ක කරගෙන අලුත් වීඩියෝ කෝල් වංචාවක්, වීඩියෝ කෝල් ස්කෑම් එකක් ක්‍රියාත්මක වෙනවා. ඔයාලගේ ගෞරවය වගේම ඔයාලගේ සල්ලිත් ආරක්ෂා කරගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම අවසන් වෙනකන් බලන්න. ඔයාලගේ ෆෝන් එකට නොදන්න විදේශීය අංකයකින්, විශේෂයෙන් ඉන්දියාව වැනි රටවල් වලින් අංකයකින් වීඩියෝ කෝල් එකක් එන්න පුළුවන්. ඔයා ඒක ආන්සර් කරපු ගමන් අනිත් පැත්තේ නුසුදුසු දර්ශන පෙන්වනවා. ඒ වෙලාවෙම එයාලා ඔයාගේ මුහුණත් එක්ක ඒ වීඩියෝ එක ස්ක්‍රීන් රෙකෝඩ් කරගන්නවා. පස්සේ ඒ වීඩියෝ එක අන්තර්ජාලයට හෝ ඔයාගේ පවුලේ අය සමග මුදා හරින බව එයාලා ඔයාලව බ්ලැක්මේල් කරලා ලොකු මුදලක් ඉල්ලනවා. මේ වගේ දෙයකින් බේරෙන්න තියෙන එකම ලේසි ක්‍රමය තමයි නොදන්න අංක වලින් එන, විශේෂයෙන්ම විදේශීය රටවල් වලින් එන වීඩියෝ කෝල් ආන්සර් නොකර ඉන්න එක. වැරදිලාවත් ආන්සර් කරොත් වහම කැමරාව වහගන්න. මේ වගේ බ්ලැක්මේල් කිරීමකට ඔයා අහු වුණොත් බය වෙන්න එපා. එයාලට සල්ලි යවන්නත් එපා. වහම ඒ අංකය බ්ලොක් කරලා ළඟම තියෙන පොලිසියට හෝ සයිබර් අපරාධ අංශයට වහම දැනුම් දෙන්න. මතක තබා ගන්න, අපේ එක වැරදි තීරණයක් නිසා අපේ මුළු ජීවිතේම ප්‍රශ්නයක වැටෙන්න පුළුවන්. තාක්ෂණය පාවිච්චි කරනකොට බුද්ධිමත් වෙන්න. මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන් අතරේ ෂෙයාර් කරගන්න, එයාලවත් දැනුවත් කරන්න. තවත් වැදගත් තොරතුරකින් හමු වෙමු.